ඔරලෝසුවක් සිහිනෙන් දැක්කොතින්, ඔරලෝසුවක්, බිත්ති ඔරලෝසුවක් වෙන්න පුළුවන්, නැත්නම් අත් ඔරලෝසුවක් වෙන්න පුළුවන්. මොනවා හරි ඔරලෝසුවක් ඔබ සිහිනෙන් දැක්කොතින් ඔබට සියලුම දෙනාගේ සහයෝගය ලැබෙනවා කියලා තමයි මේ සිහින පලාපලයෙන් පෙන්නුම් කරන්නේ. ඔබ කරන ව්‍යාපාර කටයුතු, නැත්නම් ඔබ කරන අධ්‍යාපන කටයුතු, ඔබ කරන රැකියාවේ කටයුතු සඳහා ඔබට සියලුම දෙනාගේ සහයෝගය, සැමගේ සහයෝගය ලැබෙනවා කියලා තමයි මේ සිහිනෙන් පෙන්නුම් කරන්නේ. ඔබට ගම්වාසීන් වෙන්න පුළුවන්, නැත්නම් පවුලේ අයගෙන් වෙන්න පුළුවන්, නැත්නම් රැකියාව කරන ස්ථානයේ, අන්න ඒ වගේ සෑම අයුරකින්ම ඔබ කරන කටයුතු වලට, ඔබ කරන කාර්යයන් වලට හැමෝගෙම සහාය ලැබෙන වාසනාවන්ත කාලයක් තමයි උදා වෙන්නේ කියලා මේ සිහිනයෙන් පෙන්නුම් කරන්නේ. ඒ නිසා මේ වගේ සිහිනයක් දැක්කොත් ඔබ අනිවාර්යයෙන්ම විශේෂ අවධානයක් යොමු කරන්න. ඔබට ඉතාමත්ම සුබදායක සිහිනයක් තමයි දැකලා තියෙන්නේ. ඔබට වාසනාව ලබා ගන්න පුළුවන් මේ සිහිනය හරහා. අපි මේ වගේ නිවැරදිම සිහින පලාපල ඔබට නිතරම අරන් එනවා. ඉතින් ඔබත් සිහින පලාපල පිළිබඳ උනන්දුවක් දක්වන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. බොහොම ස්තුතියි.